ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්න එරා කුකින් channel එකට ඔයාලා අද ආදරෙන් අද මාවට කියලා දෙන්න හදන්නේ රසවත් කුරුඤ්ඤන් කොළ සම්බෝලයක් හදන විදිය. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. අපි දැන් බලමු කුරුඤ්ඤන් කොළ සම්බෝලය සඳහා අවස්ථාව මොනවද කියලා. මම කුරුඤ්ඤන් කොළ දළු වලින් මේ වගේ මිටි දෙකක් විතර වගේ කඩා ගත්තා. ඊළඟට අපි බලමු තව මොනවද අපිට අවශ්‍ය කියලා. පහක් විතර මේ විදිහට හීනට කපා ගන්න. තරල් දෙහිකුත් මේ විදිහට හීනයට ලියා ගන්න. අම්බිරිස් කුඩු සුවල්පයක් වගේම අපිට අවශ්‍ය වෙනවා දෙහි බෑයක යුස කුඩු සුවල්පයක් වගේම අපේ කොළ ප්‍රමාණය අනුව අපිට පොල් සුවල්පකුත් අවශ්‍ය වෙනවා. කුරුඤ්ඤන් කොළ සම්බෝලය සඳහා අවස්ථාවකම සූදානම්. අපි දැන් බලමු කොහොමද සම්බෝලය හදන්නේ කියලා. ඉස්සෙල්ලාම මේ කුරුඤ්ඤන් කොළ ටික හොඳට හොදලා අපි හීනියට ලියා ගන්න ඕනේ පොඩි කරගන්න නැතුව. අපි දැන් මේ කුරුඤ්ඤන් කොළ ටික හීනියට පොඩි කරගන්න නැතුව කපා ගන්න ඕනේ. මේ විදියට පොඩි කරගන්න නැතුව හීනියට අපි කුරුඤ්ඤන් කොළ ටික දැන් කපා ගමු. දැන් මම කුරුඤ්ඤන් කොළ ටික මේ විදිහට හීනියට ලියා ගත්තා. ඔයාලත් මේ විදිහට හීනට ලියා ගන්න පොඩි කරගන්න නැතුව. දැන් මම සම්බෝලය හදන්නේ අපි කොළ ටික මේ වගේ කවලම් කරගන්න පුළුවන් බදුනකට අපි දාගමු. මුලින්ම අපි ලූණු, අම්මිරිස්, ගම්මිරිස් කුඩු, ලුණු ටික එකතු කරගමු. ඒ සමගම පොල් ටික එකතු කරලා අපි දෙහි ඇඹුල් ටිකත් එකතු කරගමු. අපි දැන් දෙහි ඇඹුල් ටික එකතු කරාට පස්සේ හොඳට මේ විදිහට කවලම් කරගන්න ඕනේ. මොකද කොළ ටික එකතු කරාට පස්සේ කොළ ටික තරහා ගන්න නැතු වෙන තමයි අපි කවලම් කරගන්න ඕනේ. ඒ නිසා ඉස්සෙල්ලා අපි කලින් කොළ ටික මේ විදිහට හොඳට කවලම් කරලා අපි ඊළඟට කොළ ටික දැන් එකතු කරගමු. කොළ ටික මේ විදිහට එකතු කරලා පොඩි කරගන්න නැතුව හිමීට මේ වගේ කවලම් කරගන්න. ගොටකොළ සම්බෝලය හදානකොට වගේම තමයි පොඩක් පරිස්සමෙන් අපි කොළ ටික කවලම් කරගන්න ඕනේ මේ කුරුඤ්ඤන් කොළ සම්බෝලෙදී. දැන් මේ බලන්න හොඳට කවලම් වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වෙලාවේදී රස පොඩ්ඩක් බලන්න. මේ විදිහට පොඩ්ඩක් බලන්න ලුණු ඇඹුල් කොහොමද කියලා. ඊට පස්සේ ඔයාලගේ රස අනුව ලුණු ඇඹුල් එකතු කරගන්න. ඔයාලා කැමති නම් එහෙම උම්බලකට දෙකුත් එකතු කරගන්න. එතකොට තවත් රසයි. දැන් අපේ කුරුඤ්ඤන් කොළ සම්බෝලේ රෙඩි. විශේෂ දෙයක් නැහැ. ගොටකුළු සම්බෝලේ හදන වගේම තමයි හදන්නේ. විශේෂයෙන් තියෙන්නේ කොළ ටික පොඩි කරගන්න තුව අපි කවලම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ වගේ ගුණදායක රසවත් සම්බෝලයක් ගෙදරදී හදලා රස විඳින්න පුළුවන්. මේ කොළ හොයාගන්න පුළුවන් ගොඩක් දුරට අපේ ගෙවැත්ත තියෙනවා. අපි දන්නේ නැති වුණාට ඒ වගේම ඔයාලා ඉලුල ගන්න පොලේ යනකොට බලන්න කොළ විකුණන කට්ටිය ළඟ මේ වගේ කොළ විකුණන්න තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ කොළ මිටයක් ගෙනල්ලා රස බලන්න. ගොඩක් ගුණයි. ඒ වගේම අපේ ඖෂධීය කොළ වර්ග තමයි මේවා නිතරම ආහාරයට එකතු කරන්න ඔයාලා උත්සාහ කරන්න. දැන් කුරුඤ්ඤන් සම්බෝලේ රෙඩි. එරා කුකින් channel සමග නිතරම ඔයාලා එකතුලා ඉන්න. මම ඔයාලට මේ වගේ අලුත් විශේෂ කෑම වර්ග සතිපතා ඉදිරිපත් කරන්න ගොඩක් සතුටින්. මගේ වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න, යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම තාමත් එරා කුකින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලට බුදු සරණයි, දෙහි පීඨයි, අල්ලා දෙහිතු පීඨයි. අපි අලුත් වීඩියෝ සමග ලබන සතියේදී හමු වෙමු.